ඉතින් කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද මම අරගෙන ආවා අපේ චූටි පැටවුන්ගේ ප්‍රධාන වේලක් රසවත් කරන්න පුළුවන් රස පෝෂණීය සුප් එකක් අරගෙන. ඉතින් අද මම හදන්නේ noodles සුප් එකක්. ඉතින් අපේ චූටි පැටවුන්ගේ ආහාර වේල ඒකාකාරී බව නැති වෙන්නත් එක්ක මේ වගේ රස noodles සුප් එකක් අපිට යාලට හදලා දෙන්න පුළුවන්. බබාට මාස 8 ඉඳන් අපිට මේ සුප් එක හඳුනලා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම අසනීප වෙලා කෑම කන අපහසුයෙන් ඉන පුංචි බබාලටත් මේ වගේ රස පෝෂණීය සුප් එකක් අපිට හදලා දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ රස පෝෂණීය rice noodles සුප් එක හදාගන්නේ කියලා. අම්බුවන් බිබිස් ෆුඩ් YouTube channel එකත් එක්ක එකතු වෙලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් බබාලට තවත් අලුත් කැමරස් එකක් එක්ක අද අපි ඇවිල්ලා ඉන්නවා ආරාධනා කරනවා. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයා තාම මම subscribe කරලා නැත්නම් පහළ රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ bell icon එක click කරන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් එතකොට මගේ අලුත් වීඩියෝ එකක් මේ විදිහට ආපු හැටි auto notification එක ගෙන්න ගන්න පුළුවන්. අපි noodles soup එක හදාගන්න මම මෙතන අරගෙන තියෙනවා rice noodles ටිකක්. ඉතින් සුවඳ rice noodles තමයි මම අරගෙන තියෙන්නේ. ඔයාලට කැමති ඕනම noodles වර්ගයක් මේකට අරගන්න පුළුවන්. ඊළඟට චූටිට කපාගත්ත සුදු ලුණු ටිකක්, ඒ වගේම චූටිට කපාගත්ත රතු ලුණු ටිකක්, ඒ වගේම කරපිංච ටිකක් මම අරගෙන තිනවා. ඊළඟට එළවලු විදිහට මම අද පාවිච්චි කරන්නේ පොඩියට කපාගත්ත වට්ටක්ක ටිකක්, ඒ වගේම පොඩියට කපාගත්ත කැරට්, ඒ වගේම අල සහ මෙතන මම අරගෙන තිනවා දඹල ටිකක්. ඉතින් ඊළඟට මම අද මේ සුප් එකට පොඩියට කපාගත්ත වැව් මාළු ටිකක් අරගෙන තිනවා. ඊළඟට වතුර ටිකක් අරගෙන තියනවා. Babies Food Book YouTube channel එකට ගිහිල්ලා උඩ තියෙන playlist button එක click කරලා බබාට අමතර ආහාර ආරම්භයේ සිටම බබාගේ වයස අනුව දිය යුතු කෑම, ඒ වගේම බබාගේ බර වැඩි කරන කෑම, ප්‍රධාන වේලට අමතර වේලට මේ විදිහට වෙන වෙනම playlist එකට දාලා තිනවා. ඉතින් playlist එකට ගිහිල්ලා මේ ටික ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කරන්නේ මේ විදිහේ භාජන ලිපේ තියාගෙන ඒකට එළඟි තෙල් ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට බබාට ගැලපෙන ඕනම තෙල් වර්ගයක් හෝ බටර් වර්ගයක් එකතු කර ගන්න පුළුවන්. ඊළඟට මම මේකට පොඩියට කපාගත්ත සුදු ලුණු ටික, රතු ලුණු ටික, ඒ වගේම කරපිංච ටික මේ විදිහට එකතු කරලා පොඩි වෙලාවක් මේ විදිහට ටෙම්පරාදු කර ගන්නවා. ඊළඟට මම මේකට පොඩියට කපාගත්ත වට්ටක්ක ටික, කැරට් ටික, ඒ වගේම අල ටික සහ දඹල ටික මේ විදිහට එකතු කර ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලා කැමති ඕනම එළවලු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට හොඳට සුද්ධ කරලා කටු ඉවත් කරගත්ත වැව් මාළු ටිකත් මේ විදිහට එකතු කර ගන්නවා. ඉතින් මෙතනදිත් ඔයාලට කැමති මාළු වර්ගයක් මේකට එකතු කර ගන්න පුළුවන්. ඒ වගේම මාළු වෙනුවට මස් වර්ගයක් උනත් එකතු කරලා මේ සුප් එක තවත් රසවත් සහ පෝෂණය වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම මේ ටික මේ විදිහට පොඩි වෙලාවක් මේ ගිතෙල් වලින්ම ටෙම්පරාදු කරගන්නවා. ඉතින් මගේ එළවලු ටික මේ විදිහට හොඳට ටෙම්පරාදු වෙලා හොඳ සුවඳක් එනවා මේ වෙලාවේදී. ඉතින් මම දැන් මේකට මේ වෙලාවේදී වතුර කෝප්ප දෙකක් මේ විදිහට එකතු කරගන්නවා. වතුර කෝප්ප දෙක එකතු කරගත්තට පස්සේ මම අපේ noodles ටිකත් මම මේ එළවලු ටිකටම මේ විදිහට දාගන්නවා. දාගෙන මේ විදිහට පොඩ්ඩක් හැන්දෙන් කලවම් කරගන්නවා. ඊළඟට මම මේ ටික මේ විදිහට පියනකින් වහලා හොඳට තම්බ ගන්නවා. ඉතින් විනාඩි කිහිපයකින් මම මේ විදිහට අපේ noodles සුප් එකේ පියන අයින් කරගන්නවා. ඉතින් මම ඊළඟට මේ විදිහට බලනවා අපේ එළවලු ටිකත් තැම්බිලා තියෙන්නේ හොඳට. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට එළවලු ටික තැම්බිලා ඇතිනම් ඒ වගේම වතුර ටික ගන්නට හිඳිලා ඇතිනම් ලිප ඕෆ් කරගන්න. ඉතින් ඔන්න මේ දෙන්නේ අපි හදාගත්ත රස පෝෂණීය noodles සුප් එක. ඉතින් අපිට පුළුවන් මේ වෙලාවේදී අවුරුද්දට වැඩි චුටි පැටවුන්ට ලුණු ටිකක් ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරලා මේක තවත් රසවත් කරගන්න. ඉතින් මේ වගේම මාස 8 ඉඳන් බබාලට දෙන්න පුළුවන් නිසා බබාලට ගැලපෙන විදිහට මේක කැබලි කරලා එයාලට හදලා දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයත් මේ වගේ රස පෝෂණීය noodles සුප් එකක් චුටි පැටියට හදලා දීලා ඔයාගේ අදහස් අත්දැකීම් අපිත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා හදපු කෑමකේ ෆොටෝ එකක් Facebook පිටුව හරහා මැසේජ් එකක් දාන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් පහලින් ලයික් එකක් දාලා ෂෙයා කරන්න.
ඔයා තාම මාව subscribe කරලා නැත්නම් පහළ රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ bell icon එකත් click කරලා තියාගන්න කියලා මේ වෙලාවේදී ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් අපේ චූටි පැටවුන්ට තවත් රසවත් ගුණවත් මේ වගේ recipe එකකින් අපි නැවතත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.